සුබ දවසක් යාළුවෝ ඔක්කොටම මම ගැනම සංගීත රංගන. ඉතින් මම සාදර පිළිගන්නවා මගේ YouTube channel එකට ගිටාර් දාන්න සිංහලෙන්. ඉතින් අද මම කරන්නේ ගොඩාක් කට්ටිය මට රික්වෙස්ට් කරලා මම හිතන්නේ මේ මාස ගානකට කලින් ඉඳන් මේ සින්දුව ඉල්ලනවා. ඉතින් කොහොම හරි ඉතින් වල කොහොම හරි ඉතින් අද දැන් කියලා දෙනවා. හරිද? ඉතින් මොකද සින්දුව ගොඩක් කට්ටිය හරියට කියලා තිබ්බ උත්තරේ පොඩ්ඩියේ. ඉතින් ලස්සන සින්දුවක් මම හිමීට උපරිම සරලව කියලා දෙන්න මම මොකද නැත්නම් පොඩ්ඩක් මේ බිගිනර්ස්ලට පොඩ්ඩක් අමාරුයි. හරිද? ඉතින් මුලින්ම කියන්න. නමුත් බලන්න try කරලා කොහමද lesson එක අන්තිම වෙන්න කලින් මම ඔයාලට පොඩ්ඩක් මේක normal ඒ කියන්නේ finger picking නැතුව කොහොමද මේ play කරන්න කියලා පොඩ්ඩක් idea එකක් දෙන්න. මම හිතනවා run පුළුවන්. එක chord එක ඔයාලට පොඩ්ඩක් අමාරුයි තියෙන්නේ. මම ඒ chord ගැන කියන්නම් මෙන්න මේ intro එකෙන් පස්සේ. හරි සින්දු යන්නේ 6/8 6/8 කියන්නේ මේ බයිලා නම් මාන්න නෙවෙයි slow 6/8 මෙන්න මේ විදිහට 1 2 3 4 5 6 1 2 3 4 5 6 ගොඩක් මම දැකලා තියෙනවා 3 4 කියලා දාලා දෙනවා ඒනට මට තේරෙන විදිහට 3 4 කියන්නේ මේක නෙවෙයි හරිද මේ 1 2 3 1 2 3 1 2 3 නෑ එහෙම නෙවෙයි මේ සින්දු යන්නේ 1 2 3 4 5 6 1 2 3 4 5 6 right එතකොට මේ සින්දුවර ලස්සන chords වගේක් යනවා අපි වෙනවට කියනවා extended chord කියලා මම පොඩ්ඩක් විස්තර කරන්න මේ සම්බන්ධයෙන් extended chords කියන්නේ මේ ඔයාලා මේ normal play කරන chord එකට note එකක් add කරපුවාම chord එක තව ලස්සන කරගන්න පුළුවන් හරිද ඒක තමයි සරලම extended chords කියන්නේ මේ හරිද note එකක් add කරාම normal play කරන chord එක ඒක extended chord එක පාවිච්චි කරනවා. හරිද? ඒක එක නම් තියෙනවා. 11th suspended 9 key add ඔය එක එක තියෙනවා. හරිද? ඉතින් සින්දු මේ වගේ දෙකක් යනවා. right සින්දු යන්නේ key of E minor. හරිද? E minor යනවා normal E minor. හරිද? ඊට පස්සේ A minor එකක් යනවා. හරිද? ඊට පස්සේ B minor chord එක එනවා. එතකොට ඔයාට මේ bar chord ඒ විදිහට play කරන්න පුළුවන්. නැත්තම් මෙන්න මේ විදිහට play කරන්න පුළුවන්. මේ විදිහට play කරොත් මේ මත තියාගන්න 6 වෙනි string එක 5 වෙනි string එක play කරන්න එපා. 7 වෙනි string එක play කරන්න. හරිද? ඊට පස්සේ යනවා chords එක ලස්සන chords එක මම කියවනේ D sus2. හරිද? D sus2 මම suspended chord ගැන වෙනම පාඩමක් ගන්නම් මේ නැත්තම් දික් වෙනවා lesson එක. හරිද? D sus2 chord එක play කරන්න හරිම ලේසි. ඔයාලා D chord එක play කරන විදිහ දන්නවනේ. D suspended 2 chord එකට කරන්න තියෙන්නේ මේ දෙවෙනි ඇඟිල්ල නැත්තම් මේ පළවෙනි string එක open කරනවා. දෙවෙනි ඇඟිල්ල අතයින්. එතකොට open වෙනවා. පළවෙනි string එක. හරිද? මොකද play කරපුවාම D sus2 කියලා කියනවා මේ chord එක. හරිද? ලේසිනේ වැඩි. හරිද? මේ diagram එකත් කොහෙන් හරි දාන්නම් බලා ගන්න පුළුවන්. හරිම ලේසි. ඔයාලා D chord එක play කරන්න දන්නවා. ඊට පස්සේ අන්තිම chord එක C major 7 මේ නම් පොඩ්ඩක් එනම් complicated වගේ නම් සංකීර්ණ ගතියක් තියෙන. ඒ වුණාට මේ chords හරිම ලේසි play කරන්න ඔයාලා basic chords play කරන්න දන්නවා නම් මම කියවන note එකක් එකට මෙන්න ගන්න තියෙන්නේ. C major chord එක ඔයාලා play කරන්න දන්නවනේ. මේ පළවෙනි ඇඟිල්ල ටින් ගාලා අතින්ද ඊට පස්සේ play කරන්න එතන ඉඳන්ම එතකොට මේ දෙවෙනි string එක open playing B note එක. එතකොට මේක C major 7th chord එක වෙනවා. හරිද? එතකොට මතකනේ එතකොට chords එක ගන්න එහෙමයි. හරිද? අපි එහෙනම් දැන් බලමු මුලින්ම introduction එක කොහොමද play කරන්න කියලා. right introduction එකට හරිම ලේසි. යන්නේ මෙන්න මෙහෙම මේ කොටු මම මේ කොටු ටික දා. හරිද? ඒතර කොටු හතරක් තියෙනවානේ. එක කොටුවක් beats 6 ගාන count වෙන්නේ. මේ විදිහට 1 2 3 4 5 6 1 2 3 4 5 6 1 2 3 4 5 6 1 2 3 4 5. ඔය විදිහට තමයි කොටු හතර ඔයාලා කියවන්නේ. හරිද? එතකොට E minor chord එක පළවෙනි කොටුවේ 1 2 3 4 5 6 ඉතල D sus2 1 2 3 4 5 6 C major 7 1 2 3 4 5 6 ඊට පස්සේ බාර් එකේ C major 7 chord එක මල්ලගෙන ඉන්න play කරන්න එපා. හරිද? play කරන්න එපා. හරිද? මොකද සින්දු යන විදිහට තමයි යන්නේ. ආයෙත් තීමා ඒ පේලියම් play කරන්න තව පාරක්. right count කරලා play කරන්න මෙහෙම 1 2 3 4 5 6 1 2 3 4 5 6 1 2 3 4 5 6 1 2 3 4 5 ආයෙත් ගන්න 5 6 1 2 3 4 5 6 1 2 3 4 5 6 1 2 3 4 5 6 හරිද? ඕක තමයි introduction එක. එතකොට finger picking style එක ඔයාලා play කරන්න ඕන නම් මෙන්න මෙහෙම ගන්න PIMA මතකනේ PIMA මම ඒක තමයි කියන්නේ
right මුලින්ම E minor chord එක play කරන්න මෙන්න මේ විදිහට PIMA කියන pattern එක යොදාගෙන හයවෙනි string එක පස්වෙනි string එක හතරවෙනි string එක දෙවෙනි string එක හරිද ඊට පස්සේ D sus2 chord එක යන්න play කරන්න හතරවෙනි string එක තුන්වෙනි string එක දෙවෙනි string එක පළවෙනි string එක ඊට පස්සේ C major 7th chord එකට යන්න ඒකෙදී ඔයාලා මේ අල්ලන් හිටියට මේ විදිහට chord එකම ඔයාලා play කරන්නේ පස්වෙනි string එකයි දෙවෙනි string එකයි මෙන්න මේ විදිහට හරිද ඊට පස්සේ දෙවෙනි පේලිය E minor chord එක play කරන්න හයවෙනි string එක පස්වෙනි string එක හතරවෙනි string එක මේ පාර play කරන්න පළවෙනි string එක දෙවෙනි string එකේ පළවෙනි string දෙවෙනි පාරදී හරිද ඊට පස්සේ D sus2 chord එක ඒ විදිහට play කරා ඊට පස්සේ C major 7th chord එක play කරන්න පස්වෙනි string එකයි දෙවෙනි string එකයි එකවර play කරලා ඊට පස්සේ තුන්වෙනි string එක ඊට පස්සේ හතරවෙනි string එක හරිනේ මම play කරන සම්පූර්ණ එක එන විදිහට පස්සේ යනවා කෙලින්ම verse එකට. verse එක හරිම ලේසි. මෙන්න මේ විදිහට chords යන්නේ E minor වලින් පටන් ගන්න E minor 4 5 ඊටලා D sus2 ඊටලා A minor 1 2 3 4 5 6 ආයෙ play කරන්න නැතුව තව බාර් එකක් ඉන්න A minor 1 2 3 4 5 ඊටලා E minor දෙවෙනි line 1 2 3 4 5 6 D sus2 4 5 6 ඊටලා C major 7 දෙකට මේ පාර A minor එක වෙනකොට C major 7 දෙක ඊටලා play කරලා තව බාර් එකක් ඉන්න ඒ chord එකේම. එතකොට ඕක මුළු verse එක ඉවරනකම් ওই පේලි දෙක තමයි යන්න දෙන්නේ. අපි ගත්තොත් එimhe මේ පේලි දෙක වල හතර පාර play ගන්න මුළු verse එකට මොක තමයි යන්නේ. හරිද? එතකොට finger picking play කරනවා නම් මෙන්න මෙහෙම. සාමාන්‍යයෙන් මේ ආධුනිකයෝ strum patterns අහලා තිබ්බා මේකට ලොකු strum patterns බදා ගන්න එපා. එකක් මෙන්න මෙච්චරයි. මොනවා strum patterns උනා ලස්සනට සින්දුව play කරන්න පුළුවන් ඒ විදිහට play කරන්න. ඒතර finger picking play කරනවා නම් මෙන්න මේ විදිහට play කරන්න පුළුවන්. E minor chord එකට යන්න play කරන්න PIMA කියන pattern එක හයවෙනි string එක තුන්වෙනි string එක දෙවෙනි string එක පළවෙනි string එක E minor ඊටසලා D sus2 එකට ගිහිල්ලා play කරන්න මේ pattern එකම හතරවෙනි string එක තුන්වෙනි string එක දෙවෙනි string එක පළවෙනි string එක ඊට පස්සෙලා A minor එකට ගිහිල්ලා play කරන්න පස්වෙනි string එක 4 3 2 ඊටසලා ඕවම ඉන්න තව පාරක් ඊට පස්සෙලා E minor එකට play කරන්න මේ විදිහටම කලින් වගේම D sus2 මේ පාර C major 7th එකත් play කරන්න පස්වෙනි string එක 4 3 2 ඒකම play කරන්න දෙකට මම play කරලා පෙන්නන්නයි පේලි දෙක එකපාරක් මෙන්න මේ විදිහට හොඳට බලාගන්න rhythm එක කොහොමද යන්නේ කියලා මම පොඩි තට්ටුකුත් කකුලෙන් දාන්න ඒතර වට මේ යන්න බලන්න 1 2 3 4 5 6 හරිද 4 පාරක් verse එක. හරිද? ඊට පස්සේ chorus එක. chorus එකේ තමයි අර B minor එක එන්නේ. මම මුලින්ම chords යන දේ කියලා දෙන්නම්. මෙන්න මේ විදිහට E minor එක 2 3 4 5 ඊළඟ D sus2 4 5 6 ඊළඟ C major 7th chord එක 1 2 3 4 5 6 1 2 3 4 5 ඊට පස්සේ E minor 4 5 ඊළඟ D sus2 ඊළඟ මෙතනදී B minor 1 2 3 4 5 6 1 2 3 4 5 6 තුන්වෙනි line එක E minor 2 3 4 5 6 D sus2 5 6 C major 7 4 5 6 1 2 3 කියන්නේ පළවෙනි line එක වගේමයි තුන්වෙනි line එක ඊට හතරවෙනි line එක 1 2 3 4 5 6 D sus2 ඉස්ලා A minor වලින් ඉවර කරනවා chorus එක. හරිද? ඊට පස්සේ දැන් මේ chorus එක ඔයාලා play කරනවා නම් finger picking ඔයාලා අර pattern එකම use කරන්න පුළුවන් ඒ chords වලට නැත්තම් පොඩක් එහෙම වෙනස් කරන්න පුළුවන් පොඩි ideas ටිකක් දෙන්න මෙන්න මේ වගේ. ඔය වගේ play කරන්න පුළුවන් නැත්තම් මෙන්න මේ වගේ මේක ආධුනිකයට එකපාරට බලද්දී නම් මං යන් යන්න පුළුවන් හරිද මේක කට්ටිය මම මේ අයිඩියාස් දුන්නේ ෆින්ගර් පිකින් හොඳට පුළුවන්
කට්ටියට. හරිද? නැත්නම් finger picking අර කලින් කියලා දුන්න එකම මේ chords වලට apply කරන්න ඒ විදිහටම. හරිද? එතකොට මේ මතක තියාගන්න ඒ line එකේ තුන්වෙනි ඒ chord එක play කරන් පස්සේ ඊළඟ එක මම ඉරක් ගහලා තියෙන්නේ ඒ chord එක ඒ විදිහටම ඉන්න. හරිද? මේ වෙනස් කරන්න යන chord නම මොන. right. ඊට පස්සේ යන්නේ interlude එකට. interlude එක මුලින් පටන් ගන්නේ E minor හරිම ලේසි එකම chord set එක ගන්න. ඊට පස්සේ D sus2 4 5 ඊට පස්සේ C major 7. ආයෙත් ඒ line එක ඒකමයි. 1 2 3 4 5 6 1 2 3 4 5 6 එතකොට ඔය පේලි දෙක දෙපාරක් ප්ලේ ගන්න. හරිද? දැන් මෙතනදී කට්ටිය බලගෙන ධම්මට සිරි කෝ අර මේ ඩ්‍රම්ස් වගේ නම් ප්ලේ කරන නම් මනම් කියලා. හරි. එහෙනම් මෙන්න මේ දෙන්නේ ඔයාලා කියන්නේ. E minor right E minor chord ගන්න chord එක එකමයි යන්නේ හරිද ඒ ටික මාරුන තමයි මෙන්න මේක play ගන්න thumb එකයි index fingerයි හරිද index finger එක ඔයාලා ගහන්නේ strings වලට ගහලා නිකන් bounce එකක් යනවා හරිද මෙන්න මේ විදිහට හරිද ඒතකොට ඒත් එක්කම ඔයාලා තට්ටුව දානවා ඔයාලගේ මාපටෙන් තට්ටු වෙන්නේ මේකෙන් strings වල chord එක හැන්නේ මේකෙන් හරිද මෙන්න මේ විදිහට ඕක dun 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 ඊටසලා තක් කියලා මෙතන මේ හරියට පල්ලෙහාට ගන්න. හරිද? හරිද? තකදුම් right? මෙතන දැම්මා ඊට පස්සේලා ඊට පස්සේ මේක නැතුව මෙතනට දෙපාරක් ගන්න. ඔය විදිහට. මත තියන් රිද්ම් එක ටම් ටම් දෙකම එකවර ඊට පස්සේලා ටක් කියලා එකක් ගහුවා. ඊට පස්සේලා ටක් ටක් කාලා ගහුවා දෙපාරක් මේක නැතුව. හරිද? සම්පූර්ණ එකපාරක් ප්ලේ ගන්න ආයි. හරිද? එක කෝඩ් එකට ඔක් ගන්න කෝඩ් මාරු ගන්න කියන්නේ එක බාර් එකකට ඔක. හරිද මෙන්න මේ විදිහට. ඩම් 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 දැසලා මාරු කරා. ඩම් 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 ඩම්. ගොඩක් කලින් මෙයා ගන්න බවුන්ස් කරලා යන්න. හරිද? ඔක ප්ලේ ගන්න තියෙන්නේ. ඒතර ස්ට්‍රම් පැටර්න් එකක් ඕන නම් ඔය කට්ටියට ස්ට්‍රම් ඒක ප්ලේ ගන්න නම් ස්ට්‍රම් පැටර්න් නම් මෙන්න මේ විදිහට down up down up down up down up right මෙහෙම half එකට මුලින්ම බේස් පැත්තට down up down up දැසලා මේ පැත්තට down up down හරිද ඔය විදිහට down up down up down up down up ඊළඟ කෝඩ් එක ඔය විදිහට ප්ලේ කරන්න alright ඔය වගේ වැඩ දාන්න පුළුවන් හරිද ඉතින් මම තමයි කතන්දරේ ඔච්චරයි මම දන්නේ ඊට පස්සේ මේ අර අන්තිමට ඔහොම දැන් ඊට පස්සේ එකෙන් පස්සේ verse එක යනවනේ verse එකෙන් පස්සේ ආයෙත් දෙනවා chorus එක අන්තිම chorus එක හරියද ඒ chorus එකෙදිත් අර මං ගුරුගේ අර රබම් පදේ ගහන්න පුළුවන් මෙන්න විදිහට ඒ chorus එක B minor वाला स्ट्रम पैटर्न හරි එහෙනම් කොහොම ටික හරි මම හිතනවා තේරෙන්නේ නැති කියලා මේ ආධුනික ඉන්නවා නම් ගොඩක් මේ ස්ට්‍රම් පැටර්න්ස් අනම්මනම් ෆින්ගර් පිකින් බදා ගන්න බෑ ඒවා කරන්න බෑ හරිද ඒ නිසා එක එක ප්ලේ ගන්න හරිද පොඩි ඔප්ෂන් එකක් දෙන්නම් දැන් අනිත් ඔක්කොම එක එකෙන් ප්ලේ ගන්න ප්ලේ ගන්න අනේ ඔය දෙප්ලේ ගන්න. මේ කෝරස් එක නෙමෙයි ඉන්ටර්ලූඩ් එකයි අර අන්තිමට යන කෝරස් එක මෙහෙම විදිහට ප්ලේ ගන්න. down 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 මේ අර සද්ද වැඩියෙන් ගන්න තැන් වල ඒ වැඩියෙන් ගන්න එක. down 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 ඒකටත් මෙන්න මෙහෙම දෙපාර ප්ලේ ගන්න 1 2 3 4 5 6 1 2 3 4 5 6 කෝඩ් එක මාරු වෙන තැන තමයි අර ස්ට්‍රම් පැඩ් එක පොඩ්ඩක් එහෙම ගලන් තියෙන්නේ මං හිතනවා වැඩේ තේරෙන්නේ නැති කියලා ඉතින් හරි එහෙනම් ටයිම් උත් ලස්සනට සෙට් වුණා ගෙදර යන්න තව විනාඩි කිහිපයක් තියෙන්නේ එතකොට
මගේ channel එක තාම subscribe කරලා නැත්නම් හොර ගෙඩියෝ ගින්න නැතුව channel එක subscribe කරන්න. හරිද? එතකොට bell button එක අනිවාර්යෙන් ඔබලා තියන්න. එතකොට මේ වීඩියෝ දාපුවම එනවා ලස්සනට බලන්න notification එකක් එයි. ඊට පස්සේ like කරන්න පුළුවන්, dislike කරන්න පුළුවන්. අර මම දැන් මේ කියන්නේ ඉතින් මේ වීඩියෝ එකක් දාපුවම බලන්න. දැවිලත් මේ දාලා තප්පර දෙකක් යන dislike කරන එක ඔටෝමැටික් වෙන එක නේ. ඒක මොකක්ද කිස් ඒ කමන්න නැහැ. අවුලක් නැහැ. dislike කරන්න අවුලක් නැහැ. like කරනවා like කරන්න මොනවාට ප්‍රශ්න තියෙනවා comment කරන්න share කරන්න පුළුවන් යාළුවෝ දෙනවත් කරන්න මේ එකක් තියෙනවා කියලා. තව channel එකේ ගොඩක් lessons තියෙනවා බලන්න පුළුවන්. හරි එච්චර තමයි. එහෙනම් අපි මේ වගේ තවත් lesson එකකින් හම් වෙනකම් හැමෝම පරිස්සමින් සැපෙන් සාමයෙන් ඉන්න. එහෙනම් හැමෝටම ජය වේවා.